පින්නතුනි අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ උදාන පාළියේ සඳහන් වන සූත්‍ර දේශනාවක්. මේ දේශනාව හඳුන්වලා තියෙන්නේ ජුන්හ සූත්‍රය කියලා. මේක හඳුන්වන්න තව නමක් තියෙනවා යක්ක ප්‍රහාර සූත්‍රය කියලා. මේ නම් දෙකෙන්ම හඳුන්වන්නේ එකම සූත්‍රය. මේ දේශනාවෙන් සරියුත් මුගලන් දෙනම වහන්සේ පිළිබඳව තමයි කරුණු පැහැදිලි කරලා තියෙන්නේ. මේ ශාසනයේ අපේ භාග්‍යතුන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා දෙනම. අග්‍ර ශ්‍රාවක තනතුර ලබා ගන්න උන්වහන්සේලා කොච්චරකල් පාරමිතා සම්පූර්ණ කරන්න ඇද්ද? අතීතයේ පහළ වුණ අනෝමදර්ශී කියන සම්මා සම්බුදුරජාණන් වහන්සේගෙන් තමයි මේ දෙදෙනා වහන්සේම නියත විවරණ ලබා ගන්නේ. ඒකාන්ත වශයෙන්ම මේ බලාපොරොත්තුව මුදුන්පත් වෙනවා. ඒ කොයි කාලෙද? අන්න අහවල් කාලෙ කියලා හරියටම ප්‍රකාශ කිරීම තමයි නියත විවරණය කියලා කියන්නේ. මහා කල්ප අසංකේයිකුත් ලක්ෂයක් පාරමිතා පුරන්න ඕනේ. ඒ තරම් දීර්ඝ කාලයක් පාරමිතා සම්පූර්ණ කරලා තමයි ඔතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් උන්වහන්සේලා කොයිතරම් මේ ශාසනයේ ශ්‍රේෂ්ඨද කොයිතරම් ප්‍රබලද කියන කාරණාවල් අපිට අපේ මුළු ජීවිත කාලෙම හිතලවත් කවදාවත් ඉවර කරන්න පුළුවන් කමක් නැහැ. ඒ තරම්ම මහා බල සම්පන්නයි. ඒ තරම්ම මහා ගුණ සම්පන්නයි. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා කියම ඊටාම විශේෂයි. 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමකට හිතන්නවත් පුළුවන් කමක් නැහැ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ නමක් ගැන. කරුණු කාරණා තමන්ගේ හිතින් හිතන්න බෑ කියන කාරණාව නෙමෙයි මේ කියන්නේ. උන්වහන්සේලාගේ හැකියාව ගාවට කවදාවත් ලං වෙන්න පුළුවන් කමක් ඇත්තෙම නැහැ. හරියට අහස පොළොව වගේ පුදුම පරතරයක් තියෙනවා. ඇයි? 80 මහා ශ්‍රාවකයන් වහන්සේ නමක් බවට පත් වෙන්නේ මහා කල්ප ලක්ෂයයි පාරමිතා පුරලා තියෙන්නේ. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ ඒ ලක්ෂයට අමතරව තවත් අසංකේයයක් වෙනම පාරමිතා පුරලා තිනවා මෙතෙන්ට එන්නේ. එනිසා ඊටාම ප්‍රබල තැනක ඉන්නේ. ඊළඟට අපි මේ සූත්‍ර දේශනාව පටන් ගන්න කලින් උන්වහන්සේලා පිළිබඳව ධර්මයේ හඳුන්වලා තියෙන හැටි කරුණු කීපයක් අටුවාවේ සඳහන් වෙන විදිහට කෙටියෙන් සිහිපත් කෙරුවොත් එක තැනක සඳහන් කරනවා උන්වහන්සේලා දෙනම යම් තැනක ජීවත් වෙනවා නම් ආන්ගේ ජීවත් වෙන තැනට උන්වහන්සේලා ආභරණයක් වෙනවා කියලා. කෙනෙක් ආභරණ පළඳින්නේ ලස්සන වෙන්න. එතකොට මේ ශ්‍රේෂ්ඨ උතුමන් වහන්සේලා දෙනම එක තැනක ජීවත් වෙනවා නම් හරියට ඒ ස්ථානයට ආභරණ පැලැන්දෙව්වා වගේ එතන බොහොම සුන්දර තැනක් බවට පත් වෙනවා. මේ කරුණු එකක් ගානේ දීර්ඝව විස්තර කරන්න තියෙන කරුණු. නමුත් කාල වේලාවත් එක්ක අපි ටිකක් කෙටියෙන් මේ කාරණා සිහිපත් කරමු. තව තැනක සඳහන් කරනවා රත්තරන් ගුහාවක තමයි කේසර සිංහයෝ ජීවත් වෙන්නේ. රත්තරන් ගුහාවක, පලිඟු ගුහාවක, මනෝසීල ගුහාවක අන් ඒ වගේ ගුහාවල් වල තමයි කේසර සිංහයෝ ඉන්නේ. මේ දෙන්නා වහන්සේ එක තැනක ජීවත් වෙනවා නම් හරියට එකම රන්වන් ගුහාවේ කේසර සිංහයෝ දෙන්නෙක් ජීවත් වෙනවා වගේ හරිම ප්‍රතාපයි කියලා දේශනා කරනවා. ඊළඟට සඳහන් කරනවා එක තැන ඉන්න මහා ශ්‍රේෂ්ඨ ව්‍යාග්‍රයෝ දෙන්නෙක් ඉන්නවා වගේ උන්වහන්සේලා දෙන්න යම් තැනක එකට ඉන්නවනම්. තවත් තැනක සඳහන් කරනවා මනාව මල් පිපුණ සල් වනයේක සුවිශේෂී වූ චද්දන්ත ඇත් රජවරු දෙන්නෙක් එකට ජීවත් වෙනවද? ආන් එවන් ස්වරූපයක් තමයි මුන්වහන්සේලා දෙන්න එක තැනක ඉන්නවා නම් තියෙන්නේ කියලා. ඊළඟට සඳහන් කරනවා එකම ඉඹුල් වනයේකට විශිෂ්ට වූ ගුරුළු රාජයන් දෙන්නෙක් වාගේ. ඉඹුල් වනයේකට විශිෂ්ට වුණ ප්‍රවිෂ්ට වුණ ගුරුළු රාජයෝ දෙන්නෙක් වාගේ කියලා.
එතකොට මේ ගුරුළු රාජ්‍යෝ කියලා කියහම ගුරුලා කියන්නේ කුරුල්ලෙක්නේ. දැන් එතකොට අපිට හිතෙනවද මොකක්ද එතන තියෙන විශේෂත්වය කියලා? මෙතන කතා කරන්නේ මේ අපි කතා කරන ගුරුලෙක් ගැන එහෙම නෙමෙයි. මේ ගුරුලෙක් කොච්චර ලොකුයිද? මේක ගුරුලෙක් යොදුන් 150ක් දිගයි කියලා සඳහන් කරනවා. එතකොට 60ක්ම නම් 2400ක්. මේ දිව්‍යමය ගුරුලෝ. ඒගොල්ලෝ ඉන්න තැනුත් ධර්මයේ සඳහන් කරලා තියෙනවා. ඒ ඉන්න තැනක් පිළිබඳව සඳහන් කරනවා පර්වත වලලු වලින් වට වුණ ඊටාම ඈත මුහුදේ ඉඹුල් වනාන්තරවල මේ ගුරුලෝ ජීවත් වෙනවා කියලා. සාගරයේ තමයි මේ තැන් තියෙන්නේ. ඒක විශාල පර්වත වලලු වලින් වට වෙලා තියෙන ඉඹුල් වනාන්තරවල තමයි මේ දිව්‍යමය ගුරුලෝ ජීවත් වෙනවා කියලා කියන්නේ. ඒගොල්ලන්ට තමන්ගේ ශරීරයේ එක එක ස්වභාවයට වේගෙන් වෙනස් කරන්න පුළුවන්. ආන් ඒ වාගේ ගුරු රාජ්‍යෝ දෙන්නෙක් එක තැනක ජීවත් වෙනවද? එහෙනම් කොහොම වෙයිද? ආන් ඒ වාගේ තමයි මේ මහා ශ්‍රේෂ්ඨ උතුමන් වහන්සේලා එක තැනක ජීවත් වෙනකොට කියලා සඳහන් කරනවා. ඊළඟට සඳහන් කරනවා එකම පාණ්ඩු කම්බල ශෛලාසනයක සක්‍ර දේවේන්ද්‍රවරු දෙන්නෙක් ඉඳගත්තොත් ඒ පාණ්ඩු කම්බල ශෛලාසනය කොහොම බැබලෙයිද? දැන් සමහර වෙලාවට මෙහෙම සඳහන් කරාම සක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේගේ ආනුභාවය සහ විසිතුරු බව පැහැදිලි කරන්න ඕනේ අපිට මේ කාරණාව තේරෙන්නේ. ඒකයි මම කිව්වේ මේක කරුණක් වෙන වෙනම විශේෂයෙන් සාකච්ඡා කළ යුතු කරුණු කියලා. මොකද මෙතන සඳහන් කරනවා එකම ආසනයේ සක්දෙවිවරු දෙන්නෙක් වාඩි වුණොත් කොච්චර ලස්සනද? ආන් ඒ වගේ තමයි උන්වහන්සේලා දෙන්න එක තැනක ඉන්නවනම්. එකම විමානයකට පැමිණිච්ච මහා බ්‍රහ්ම රාජයෝ දෙන්නෙක් එකතු වුණාම කොයි වගේද? උන්වහන්සේලා දෙන්න යම් තැනක ඉන්නවනම් ඒ වගේ කියලා. එකම අහසක එකම තැනක හඳවල් දෙකක් පෑවුවොත් අහස කොච්චර ලස්සන වෙයිද? එකම අහසේ එකම තැන ඉරවල් දෙකක් පෑවුවොත් අහස කොහොම ප්‍රතාපවත් වෙයිද? මේ දෙන්න වහන්සේ එක තැනක ඉන්නවනම් අන්න ඒ වගේමයි කියලා සඳහන් කරනවා. ඊළඟට සඳහන් කරනවා දැන් මෙහෙම සඳහන් කරන ඉරවල් දෙකක් පෑවුවා වගේ ප්‍රතාපවත්, හඳවල් දෙකක් පෑවුවා වගේ සුන්දරයි. තවත් කෙනෙකුට මේ කාරණාව අහගෙන ඉඳලා හිතෙන්න පුළුවන් මේක නිකන් මේ අතිශෝක්තියෙන් කරන වර්ණනාවක් කියලා. ඒකටම ධර්මයේ උත්තරයක් දෙනවා. මෙතන කිසිම අතිශෝක්තියක් නැහැ. උන්වහන්සේලා පිළිබඳව වර්ණනා කරලා ඉවර කරන්න බෑ. මේ සඳහන් කරන ප්‍රකාශයන් ටික උන්වහන්සේලාට ප්‍රමාණවත් නැහැ. උන්වහන්සේලාගේ තරමින් බලහම මේ සඳහන බොහොම කුඩයි. උන්වහන්සේලා ඊට වඩා බොහොම ඉහළයි කියලායි සඳහන් කරලා තියෙන්නේ. මේ සඳහන් කරපු තැනට මහා බ්‍රහ්මයා වෙන්නේ, මේ වාගේ ගුරුල් රාජ්‍ය වෙන්නේ, කේසර සිංහ රාජ්‍ය, අරහත්ත්වය කියන තැනට වඩා පල්ලෙහින් තමයි මේ ඔක්කොම තියෙන්නේ. අරහත්ත්වය කියලා කියන්නේ ඔක්කොටම වඩා ඉහළින් තියෙන තැනක්. උන්වහන්සේලා ඒ අරහත්ත්වයම මුදුන්පත් කරලා තියෙන්නේ ෂඩ් අභිඥාලාභී සිව්පිලිසි ව්‍යාපත් සහිතව. ඉන්ද කිසි කෙනෙකුට උන්වහන්සේලා පිළිබඳව ඉක්මවා යෑමක් නම් මේ ශාසනය කරන්න පුළුවන් කමක් නැහැ භාග්‍යතුන් වහන්සේ හැර. ළඟා වෙන්නවත් පුළුවන් කමක් නැහැ කියන කාරණාව පැහැදිලි කරනවා. ඊළඟට සඳහන් කරනවා පින්නතුනි මේ දෙනම වහන්සේ කොයිතරම් ප්‍රතාපවත්ද? ඇයි මෙහිම සඳහන් කරන්නේ? ආත්ම 500ක් අත්‍යන්ත බ්‍රහ්මචාරී. ඉතින් ඒ කාරණාවවත් තව කෙනෙකුට හිතන්න බෑ. මොකද්ද මේ අත්‍යන්ත බ්‍රහ්මචාරී කියලා කියන්නේ? විවේකීව ගිහිල්ලා හිතන්න උත්සාහ කරන්න ඒක කොයිතරම් ශ්‍රේෂ්ඨද කියලා. අත්‍යන්ත බ්‍රහ්මචාරී කියලා කියන්නේ මේ අන්තිම ආත්මයට ළඟා වෙන්න එක දිගට ආත්ම භාව 500ක් බ්‍රහ්මචාරීවමයි ජීවත් වෙලා තියෙන්නේ. විවාහ ජීවිතයකට ඇතුල් වෙලාම නැහැ. ඒ බ්‍රහ්මචාරීත්වය අදත් එහෙම බ්‍රහ්මචාරී අය ඉන්නවා. හැබැයි මේ අත්‍යන්ත බ්‍රහ්මචාරී වෙන්න බෑ කෙනෙකුට පහසුයි. ඇයි අත්‍යන්ත බ්‍රහ්මචාරී කියලා කියන්නේ? තමන්ගේ ශරීර අවයව රාගසිතින් යුක්තව තමන්ගේ අතින්වත් මේ ආත්ම 500ම ස්පර්ශ කරලා නැහැ කියලා. ඒකටයි අත්‍යන්ත බ්‍රහ්මචාරී කියලා කියන්නේ. ආන් එහෙම පාරමිතා පූර්ණේ කරගෙන ආපු මේ උතුමන් වහන්සේලා ගාවට ළඟා වෙන්න තවත් කෙනෙක් මේ ශාසනයේ නැහැ කියන කාරණාව නිසායි මේ විදිහට වර්ණනා කරලා තියෙන්නේ.
එහින්දා 80 මහා ශ්‍රාවකයෙකුටවත් කවදාවත් ළඟා වෙන්නවත් පුළුවන්කමක් නැහැ කියලා සඳහන් කරනවා. ඉතින් මේ කරුණු ටික සඳහන් කළේ මේ මහා ශ්‍රේෂ්ඨ උත්තම රතනයන් දෙක පිළිබඳව පුංචි හෝ අවබෝධයක් අපිට තව මෙතෙක් තියෙනවට වඩා ජීවිතයට එකතු වෙන්න උවමනා නිසා. එතකොට මේ සූත්‍ර දේශනාවත් මුන්වහන්සේලා දෙනම පිළිබඳව සාකච්ඡා කෙරෙන සූත්‍ර දේශනාවක්. උදාන පාළියේ තමයි සඳහන් වෙන්නේ ජුන්හ සූත්‍රයේ හෙවත් යක්ක ප්‍රහාර සූත්‍රය කියලා හඳුන්වලා තියෙනවා. අපේ බුදුරජාණන් වහන්සේ මේ කාලේ ජීවත් වෙන්නේ රජගහනුවර වේළුවනාරාම විහාරයේ. අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා දෙනම වැඩ ඉන්නේ මේ කාලේ කපෝත කන්දර කියන විහාරස්ථානයේ තමයි උන්වහන්සේලා වැඩ ඉන්නේ. ඇයි මේ කපෝත කන්දර කියලා කියන්නේ? කපෝත කියලා කියන්නේ පරවියට. කන්දරක කියලා කියන්නේ කන්දට. ඉතා විශාල වශයෙන් පරවියෝ ජීවත් වෙච්ච කන්දක්. පස්සේ කාලේ මේ කන්දේ පන්සලක් හැදුවා. ඒ පන්සල හැඳින්වුවේ කපෝත කන්දරක විහාරය කියලා. දැන් මේ කාලේ සරියුත් මුගලන් දෙනම වහන්සේ ජීවත් වෙන්නේ එහි. ඒ කාලේ භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නේ රජගහනුවර වේළුවන කියන විහාරයේ. එක දවසක් සරියුත් මහරහතන් වහන්සේ හැන්දෑවේ හිස බෑවා. හැන්දෑවේ තමයි හිස බාලා තියෙන්නේ. හොඳට කෙස් බාලා උන්වහන්සේ හඳ එළියේ මේ ජුන්හ කියලා කියන්නේ පුර පක්ෂය කියන එක. පුර පක්ෂයේ රාත්‍රියක කෙස් බාලා හඳ නැගිලා තියෙනවා. උන්වහන්සේ විවේකීව එලිමහනේ හැම පැත්තම හාත්පස පේන එලිමහනක උන්වහන්සේ වැඩ ඉන්නවා. එක්තරා සමාධියකට සමවැදිලා තමයි වැඩ ඉන්නේ. මෙන්න මේ වෙලාවේ යක්ෂයෝ දෙන්නේ අහසින් යනවා. මේ යක්ෂයෝ දෙන්න දකිනවා සරියුත් මහරහතන් වහන්සේ හඳ එළියේ වාඩි වෙලා ඉන්නවා. දැන් හිස දිලිසෙනවා හඳ එළියට. එක යක්ෂයෙකුට හිතෙනවා මේ ස්වාමින් වහන්සේට හිසට පාරක් ගහන්න ඕනේ කියලා. ඩොක්කක් අයින්න ඕනේ කියලා හිතෙනවා. එහෙම හිතිලා දෙවනි යක්ෂයාට කියනවා මට මෙහෙම හිතෙනවනේ. අර ශ්‍රමණයාට ඩොක්කක් අයින්න. ඊට පස්සේ අනිත් යක්ෂයා කියනවා හොඳයි. සිතුවිල්ල නම් ඇති වුණාට කමක් නැහැ. හැබැයි ක්‍රියාත්මක නම් කරන්න යන්න එපා. ඔය ශ්‍රමණයා හරිම බලවත්. ඔය ශ්‍රමණයා ඊටාම උතුම් ගුණ තියෙන කෙනෙක්. ඔය ශ්‍රමණයා හරි සිල්වත්. ඔය ශ්‍රමණයා මහානුභාව සම්පන්නයි. දෙන්න කවදාවත් ඔබට හිතිච්ච හිතවිල්ල ක්‍රියාත්මක නම් කරන්න එපා. ඒ කරුණ සඳහන් කරාම දෙවනි පාරටත් අනිත් යක්ෂයා කියනවා නෑ මට ඩොක්කක් අනින්නමයි හිතෙන්නේ කියලා. දෙවනි පාරත් මෙයා කියලා දුන්නා එපා. ඒක හරි භයානක වැඩක්. එහෙම කිව්වට අහන්නේ නෑ. මෙයා තුන්වෙනි පාරත් කියනවා නෑ යාළුවේ මට නම් ඩොක්ක අයින්නමයි හිතෙන්නේ කියලා. එහෙම කියලා මෙයා කියන කාරණාව අහන්න නැතුව ඩොක්ක කැන්නා. හැබැයි ඒ ඩොක්ක කොහොම ඩොක්කක්ද? කොහොම ප්‍රහාරයක්ද? මේ අත මිටමොලවලා තමයි ගහන්නේ හිසට. ආන්ගේ කාරණාව සඳහන් කරනවා ධර්මයේ ඒක කොහොම පාරක්ද කියලා. රියන් 7මාරක් උස මධ්‍යම පුරුෂයෙකුගේ රියනෙන් රියන් 7මාරක් උස ඇතෙකුට මිටමොලවලා මේ පාර ගැහුවනම් ඇතා සම්පූර්ණයෙන්ම මහ පොළොවේ ගිලෙනවා කියලා සඳහන් කරනවා. පොළොව කඩාගෙන ඇතා යට යනවා. ඒ තරම් ලොකු පාරක් ගහන්නේ. මහා පර්වතයකට මිටමොලවලා මෙයා ගැහුවනම් මේ පාර ඒ ගල් පර්වතයේ ගඟර වලං කෑලි කැඩෙනවා වගේ පතුරු ගැලවෙනවා කියලා සඳහන් කරන්නේ. තරම් මහ ප්‍රබල පාරක් එල්ල කරන්නේ. යක්ෂයෙක් ගහන පාරක් නේ. හැබැයි මේ පාර ගහනවා මුගලන් මහරහතන් වහන්සේ දකින්නවා. යක්ෂයා හැබැයි පාර ගහලා අනිත් යක්ෂයාට කෑ ගහලා කියනවා ඩයිහාමි කියලා කෑ ගහනවා. මම දනවා කියලා කෑ ගහනවා. යාරේ කිව්ව ගහන්න එපා කියලා. එතකොට මෙයාට උඩ පිහිටලා ඉන්න බෑ. ඇඟ දැවිල්ල නිසා පොළොට වැටෙනවා මෙයා.
ආන්ගේ කාරණාවේදී සඳහන් කරනවා යොදුන් 1,68,000ක් උසයි මහාමේරු පර්වතය කියලා. මහා මුහුදෙන් යට යොදුන් 84,000ක් තියෙනවා. මහා මුහුදෙන් උඩට යොදුන් 84,000ක් තියෙනවා. හැබැයි අපිට පේන්නේ අභිඥාලාභීන්ට තමයි පේන්නේ. මේ දැවැන්ත පර්වත රාජ්‍යය උස්සගෙන ඉන්න මේ මහ පොළොව කොයිතරම් ඝනකම් සහිතයිද? සඳහන් කරන මහ පොළොව යොදුන් 2,40,000ක් ඝනකඩයි කියලා. ආන්ගේ දැවැන්ත මහ පොළොව යොදුන් 1,68,000ක් උස මේ මහාමේරු පර්වත රාජයා වගක්වත් නැතුව දරාගෙන ඉන්නවා. මේ පර්වතයේ මහ පොළොවට බරක් නෙමෙයි. නමුත් සඳහන් කරනවා මේ මහ පෞකාරයා උස්සගෙන ඉන්න බෑ වාගේ. මේ පර්වතයේ දරාගෙන ඉන්න පුළුවන්. නමුත් මේ උන්වහන්සේට පහර ගහපු පෞකාරයා දරාගෙන ඉන්න බෑ වගේ මෙයා මහ පොළොවට වැටෙනවත් එක්කම මහ පොළොව ඈත් වෙනවා. ඈත් වෙච්ච ගමන් අවීචියෙන් ආපු ගිනි දැල් මෙයා වෙලාගෙන කෑ ගහද්දි හැමම අවීචිට අරන් යනවා. කියන කාරණාව සඳහන් කරනවා ඒ තරම් උන්වහන්සේලාගේ ගුණ තේජස. ඒ වෙලාවේ මේ ටොක්කක් අයින්ව දැකපු නිසා මුගලන් මහරහතන් වහන්සේ ළඟට එනවා. ළඟට ඇවිල්ලා අහනවා පින්වත් සාරිපුත්තයන් වහන්සේ සුවසේ වසන්න පුළුවන්ද? බොහොම පහසුවෙන් බොහොම සුවයෙන් ඔබ වහන්සේ වැඩ ඉන්නවද? පිහිටලා ඉන්න පුළුවන්ද කියලා ඇහුවා. ඔව් මට එහෙම මොකවත් කරදරයක් නෑ, මට අපහසුතාවයක් නෑ මොකවත්. ඒ වුණාට මගේ ඔළුව ටිකක් රිදෙනවා කියලා කියනවා. වෙන නම් කිසිම අපහසුතාවයක් නෑ, මගේ හිස ටිකක් රිදෙනවා. එහෙම සඳහන් කරාම මුගලන් මහරහතන් වහන්සේ සඳහන් කරනවා බොහෝම ආනුභාව සම්පන්නයි සාරිපුත්තයන් වහන්සේ. බොහොම ශ්‍රේෂ්ඨයි සාරිපුත්තයන් වහන්සේ. ඊටාම 이르දිවන්තයි සාරිපුත්තයන් වහන්සේ. ස්වාමීනි මොහොතකට කලින් ඔබ වහන්සේට යක්ෂයෙක් ප්‍රහාරයක් කෙල්ල කළා. ආන්ගේ වෙලාවේ උන්වහන්සේ තමයි කියන්නේ යක්ෂයාගේ ප්‍රහාරය කොයි වගේද? මහා කන්දකට ගැහුවා නම් ඒ කන්ද පතුරු ගැලවෙනවා කියලා. රියන් 7මාරක් උස ඇතෙකුට ගැහුවා නම් ඒ ඇත සම්පූර්ණයෙන්ම මහ පොළොවේ ගිලෙනවා ස්වාමීනි. ඒ වාගේ පහරක් ඔබ වහන්සේට එල්ල කළේ. ඒකයි මම ඇහුවේ ඔබ වහන්සේට සුවසේ පිහිටලා ඉන්න පුළුවන්ද කියලා. ආන්ගේ වෙලාවේ සරියුත් මහරහතන් වහන්සේ තමන් වහන්සේ කොයිතරම් 이르දිමත්ද කියන කාරණාව කියන්නේ නැහැ. ඒ උන්වහන්සේ තරම්ම ස්වභාවයෙන්ම නිහතමානී. මේ සිද්ධිය අවස්ථාවේ විතරක් නෙමෙයි මුළු ජීවිතේම එහෙමයි. ඒ වෙලාවේ මේ කාරණාව පදනම් කරගෙන මුගලන් මහරහතන් වහන්සේගේ පිළිබඳව වර්ණනාවක් කරනවා. ශ්‍රේෂ්ඨයි පින්වත් මොග්ගල්ලාන ඔබ ශ්‍රේෂ්ඨයි. ඔබ මේ වෙලාවේ මෙතන මහ යකෙක් දැක්කා. ඉතින් ඔබ පුදුම 이르දියක් කොමට තියෙන්නේ. මේ වෙලාවේ මහ යකෙක් දැක්කා. හැබැයි මේ වෙලාවේ මම මෙතන පාංශු පිසාචයෙක්වත් දැක්කේ නැහැ කියනවා. කවුද මේ පාංශු පිසාචියෝ කියලා කියන්නේ? ඒගොල්ලෝ මේ රොඩු ගොඩවල් වල ජීවත් වෙන පිසාච කොට්ටාසයක්. තාම පුංචි ශරීර තියෙන සංසාරේ බොහොම පව් කරපු අය. මේ වෙලාවේ මම එහෙම කෙනෙක්වත් දකින්නේ නැහැ. නමුත් ඔබ නම් මහා දැවැන්ත යක්ෂයෙක් මෙතන දැකලා තියෙනවා. ඔබේ 이르දිය කොයිතරම් ශ්‍රේෂ්ඨද? දැන් මේ කතා කරන්න ආවේ උන්වහන්සේගේ 이르දිය ගැන. නමුත් උන්වහන්සේ මොග්ගල්ලානන් වහන්සේගේ 이르දිය වර්ණනා කරනවා මේ වෙලාවේ. එතකොට මේ දෙවිවරු දැන් පාංශු පිසාචයෙක් කියලා කියන්නේ බොහොම කුඩයි. එතකොට මහ දෙවි කෙනෙක් කියලා කියහම සාමාන්‍යයෙන් සඳහන් කරනවා තව්තිසාවැසි දෙවියෙක් නම් ගව් 3ක් විතර උසයි කියලා. තව්තිසාවි දෙවියෙක්. ඒතර සාමාන්‍ය රුක්ෂ දේවතාවෙක් වාගේ කෙනෙක්. යටත් පිරිසෙන් මේ කිතුල් ගස් දෙකක් විතරවත්. එහෙම නැත්නම් තල් ගස්, පොල් ගස් දෙකක් විතරවත් උසයි සාමාන්‍ය රුක්ෂ දේවතාවෙක් කියන කාරණාව සඳහන් වෙනවා. ඉතින් මේ මහා දෙවියෝ බොහොම ආනුභාව සම්පන්නයි. අතිශයින්ම තිසරණ සරණ ගිහිල්ලා ඉන්නේ. එන්න කවදාවත් ධර්මයට බුදුරජාණන් වහන්සේට විරුද්ධ වෙන්නේ නැහැ. එතකොට සාමාන්‍ය මිත්‍යා දෘෂ්ටික දෙවියොත් ඉන්නවා. දැන් අපි සමහර තැන්වල ගිහිල්ලා දේවාල වල දෙවියෝ ඉන්නවා කියනවා. දේවාල වල ගිහිල්ලා පූජා පවත්වනවා දෙවියෝ ඉන්නවා කියලා.
එතකොට ඒ තැන්වල මේ මහ දෙවියෝ ඉන්නවද කවදාවත්? මෙහෙම මහ බලවත් දෙවියෙක් කවදාවත් එතන ඉන්නේ නැහැ. ඒකට තියෙන හොඳම උදාහරණයක් සඳහන් කෙරුවොත් දිව්‍ය ලෝකෙත් තියෙන පළතුරු. බොහොම ප්‍රණීත ආහාර තියෙන තැනක් නේ දිව්‍ය ලෝකෙ කියන්නේ. විමානවත්ව පාළුවේ නම් දිව්‍ය ලෝකේ පළතුරු කොයිතරම් රසයිද, කොයිතරම් ගුණයිද කියලා පැහැදිලි කරලා තියෙනවා. ඉතින් එහෙම සඳහන් කරන්න ගියහම අපිට ධර්ම දේශනාවට තියෙන පොඩි කෙටි වෙලාවක්. එක තැනක සඳහන් කරනවා දිව්‍ය ලෝකේ දෙවියෝ අඹ ගෙඩියක් කඩලා ගඟට දානවා. ලොකු අඹ ගෙඩියක්. හරිම සුවඳයි. හැමෝටම තේරෙනවා මේක අඹ ගෙඩියක් බව. හැබැයි ඉතින් මනුස්ස ලෝකේ නම් මෙහෙම අඹ නැහැ. ඒ හින්දා මේගොල්ලෝ කන්න බයයි. ඒ හින්දා අඹ ගෙඩිය පරීක්ෂා කරන්න හිතනවා. හිතලා අඹ කෑල්ලක් කපලා කොහොමත් හිරගෙදර ඉන්න මිනිස්සු මරන්නනේ ඉන්නේ. ආන්ගේ හිරගෙදර ඉන්න වයසේ අග්ගිස්සටම ගියපු වයසක මිනිස්සෙකුට අරකින් අඹ කෑල්ලක් දුන්නා. ටික වෙලාවක් යනකොට අර මිනිසයාගේ මේ ඇකිලිලා තියෙන හැම දිගෑරිලා, වල ගැහිලා තියෙන හකු පිම්බිලා, යටට ගිහිල්ලා තියෙන ඇස් නැවත ප්‍රකෘති තත්වයටපත් වෙලා මෙයාගේ මහ පුදුම තරුණ පෙනුමක් ඇති වෙන්න පටන් ගත්තා. තව අඹ කෑල්ලක් දුන්නාම සුදු වෙලා තියෙන කෙස් ඔක්කොම කළු වෙන්න පටන් ගත්තා. බොහොම ශක්තිමත් බව දැන් පේන්නේ. එතකොට දැන් ඊට පස්සේ තීරණය කරනවා මේක දිව්‍ය ලෝකයේ අඹයක් කියලා. දැන් එතකොට දිව්‍ය ලෝකයේ අඹ ගෙඩිය මනුස්ස ලෝකයේ වයසට ගිහිල්ලා ඉන්න මිනිස්සෙක් තරුණ කරන්න තරම් මහ පුදුම ගුණ සම්පන්නයි. එහෙම අඹ දිව්‍ය ලෝකේ තියෙනවා නම් අපි දැකලා තියෙනවද අපි දේවාලට අරගෙන යන පූජා වට්ටිය? ඒක කිසිම සැකසීමක් කරලා තියෙනවද? ඒකේ අමු පළතුරුත් තියෙනවා. ඒකේ නරක් වෙච්චක් තියෙනවා. පොත්ත පිටිනුත් තියෙනවා. ඒ කොහොම අපිරිසිදුව ගෙනහිල්ලා පාරයි නිදුන් වෙදි දූවිලි වෙදි තිබිලා ගෙනහිල්ලා දුන්නත් ඒ දේවාලේ ඉන්න දෙවියා ඒක බාර ගන්නවා නම් අපි හිතන්නකෝ අපේ රටේ තියෙන ලොකු ආපනශාලා. ඒ වාගේ තැනක මේසයක් උඩට ගෙනහිල්ලා ඒ වාගේ පළතුරු වට්ටියක් තිබ්බොත් කොයි වාගේ තත්ත්වයක් උදා වෙයිද? ඒ වාගේ තැනකට ඔබ සමහරට මංගල්‍ය අවස්ථාවකට ආහාර මෙහෙවත් ගිය සම්බන්ධ වුණා නම් දැකලා තියෙනවද පළතුරු සකසලා තියෙන අපූර්ව මේ පූජා වට්ටිය වාගේද? එතකොට ඒ වෙලාවේ මේ මංගල උත්සවයේට ඒ යාපන ශාලාවේ කට්ටිය මේ වාගේ පූජා වට්ටියක් දුන්නොත් එතෙන්ට ඒ උත්සවයට ආපු කට්ටිය සතුටු වෙනවද? ඒගොල්ලොත් සතුටු වෙන්නේ නැත්තම් ඒ පූජා වට්ටියට නැත්තම් ඒ පළතුරු පිඟානට මේ වාගේ පළතුරු වට්ටියක් බාර ගන්න දෙවියා ඊටත් වඩා පල්ලෙහැ නේද? එහෙම පළතුරු වට්ටියක් බාරගෙන අපේ වැඩිත් කරලා දෙනවා. එතකොට ඒ කියන්නේ ඒ දේවල් ඇතුලේ අර මහා බල සම්පන්න දෙවියෙක් ඉන්නවා කියන එකද? නෑ. මොනවා ගෙනහිල්ලා දුන්නත් බාර ගන්න මහ පල්ලෙහැ පන්තියේ කෙනෙක් ඉන්න තැනක්. නමුත් මෙතන කතා කරන්නේ ඒ වගේ අය ගැන නෙමෙයි. තාම ඉහළ තත්වයක් තියෙන ශ්‍රේෂ්ඨ උත්තම දෙවියෝ පිළිබඳවයි මේ සඳහන් කරන්නේ. පාංශු පිසාචයෙක්වත් මට පේන්නේ නැහැ. නමුත් ඔබට මහ බලවත් යක්ෂයෝ මෙතන පේනවා. ඔබේ ඊර්දිය කොයිතරම්ද? ආශ්චර්යයි, අద్භූතයි. පෙර වෙච්ච නැති දෙයක්. අద్භූතයි කියලා කියන්නේ ඒකයි. පෙර නොවු විරුදයක් ඔබ දැක්කා. මුගලන් මහරහතන් වහන්සේ සඳහන් කරනවා පෙර නොවු විරුදයක් මේ වාගේ යක්ෂයෙකුගේ මෙහෙම ප්‍රහාරයක් ඉවසලා ඉන්න පුළුවන් වෙන්නේ ඔබ වහන්සේ කොයිතරම් 이르දිමත්ද කියන කාරණාව උන්වහන්සේත් සඳහන් කරනවා. ඉතින් මෙන්න මේ දෙදෙනා වහන්සේ මේ විදිහට කරන මේ සාකච්ඡාව බුදුරජාණන් වහන්සේටත් ඇහෙනවා. ඒ ඇහෙනවා කියලා කියන්නේ භාග්‍යතුන් වහන්සේ කොහෙද වැඩ ඉන්නේ? භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්නේ රජගහනුවර. චරිත මුගලන් දෙන වහන්සේ වැඩ ඉන්නේ මේ කපෝත කන්දරාවේ. ඒතර කොහොමද ඇහෙන්නේ? මිනිස් කන ඉක්මවා ගියපු පිරිසිදු දිව්‍යමය කනින් භාග්‍යතුන් වහන්සේගේ ඒ හඬ ඇහෙනවා. ඒ නිසා සාරිපුත්තයන් වහන්සේ එක්තරා යක්ෂයෙක් නුඹ වහන්සේට මහා ප්‍රහාරයක් දුන්නා කියලා සඳහන් කරලා ඒ කාරණාව සාකච්ඡා කරන තැන ඉඳලා භාග්‍යතුන් වහන්සේත් මේ කාරණාව අහගෙන ඉන්නේ මේ කාරණාව කොහොමද මේ සිද්ධ වෙන්නේ කියලා. හැබැයි මේ සාකච්ඡාව අහගෙන බුදුරජාණන් වහන්සේ ගොඩාක් සතුටු වෙනවා. මේ මහා ශ්‍රාවකයෝ දෙන්න කොයිතරම් ශ්‍රේෂ්ඨද, කොයිතරම්නම් නිහතමානීද කියන කාරණාවෙන් භාග්‍යතුන් වහන්සේ ගොඩක්
සතුටට පත් වෙනවා මේ සම්මා සම්බුද්ධ ශාසනයේ භාග්‍යතුන් වහන්සේ ගොඩනගාපු තැන තියෙන ආශ්චර්ය පිළිබඳව හිතලා. ආන්ගේ නිසා මේ කාරණාවේදී සඳහන් කරනවා යමෙකුට මේ වාගේ ශක්තියක් තියෙනවා නම් ඒ වාගේ ශක්තියක් තියෙන්නෙම මේ වාගේ උතුමන් වහන්සේලාටමයි. එලි මහනක සරියුත් මහරහතන් වහන්සේ වෙලාව වැඩ හිටියේ එලි මහනකනේ. එතකොට එලි මහනේ මේ මහා ශක්තිය දරාගෙන එක්තරා සමාධියකට සමවැදිලා සරියුත් මහරහතන් වහන්සේ වැඩ ඉන්නකොට උන්වහන්සේ කොයි පාටෙන් බැබලි වැඩ හිටියා කියලා සඳහන් කරනවාද? මේ සූත්‍රයේ සඳහන් කරනවා සරියුත් මහරහතන් වහන්සේ රන්වන් පාටයි කියලා. තාමර ස්වර්ණ වර්ණ වූ වර්ණයෙන් බැබලින් තමයි මේලි මහනේ හඳේලී වැඩ ඉන්නේ. එතකොට උන්වහන්සේ ළඟට එන මුගලන් මහරහතන් වහන්සේ කොයි වාගේ පාටයිද කියන කාරණාව එතන සිහිපත් කරනවා. සාමාන්‍ය මුගලන් මහරහතන් වහන්සේ හැබෑවටම කොයි වගේ පාටයිද? මුගලන් මහරහතන් වහන්සේගේ වර්ණය ඊටාම දැකුම් කළු වර්ණයක් තියෙන්නේ. බොහොම ප්‍රියමනාපයි. ඕනෑම කෙනෙකුගේ නෙත ඇද ගන්න තරම් පුදුම ශරීර වර්ණයක් උන්වහන්සේට තියෙන්නේ. ඒ වුණාට වර්තමානයේ අපි කොතනවත් මුගලන් මහරහතන් වහන්සේගේ ප්‍රතිමාව වර්ණ ගන්නවලා තියෙන තැන අපි ප්‍රියමනාප වර්ණයක් ඒ වගේ නෙත සිත ඇද ගන්නා පෙනුමක් ඒ වර්ණ ගැන්වීම තුල දකින්නවද? එයි අපේ ඔළුවේ තියෙන කාරණාවක් අම්මටයි තාත්තටයි ගහපු පව ගෙවාගෙන ඇවිල්ලා තවත් ඒ පාප කර්මයෙන් හින්දා ඊටාම දුර්වර්ණ වූ වර්ණයක් ඇතුව ශරීර පෙනුමක් ඇතුව උන්වහන්සේ ඉපදිලා තියෙනවා කියලා. එහෙම අපි හිතනවා. නමුත් අපි හිතන්නේ අනිත් පැත්ත. මහා කල්ප අසංකේයිකුත් ලක්ෂයක් අග්‍ර ශ්‍රාවක බෝධිය ප්‍රාර්ථනා කරගෙන සාමාන්‍ය කෙනෙකුට හිතා ගන්නවත් බැරි තරම් පින්කම් කර පාරමිතා පූර්ණේ කර එන උත්තමයන් වහන්සේට උන්වහන්සේ සංසාර ජීවිතයේ උපදින අන්තිම ආත්ම භාවය ඒ වාගේ වර්ණයක් ලැබෙන්න පුළුවන්ද කියන කාරණාව කවුරුවත් හිතන්නේ නැහැ. අන්තිම ආත්ම භාවයේ කෙනෙකුට බලන්න අප්‍රසන්න වර්ණයක් සහිතව උපදින්නෙම නැහැ. එයි මේ මහා කල්ප අසංකේයිකුත් ලක්ෂයක පාරමිතාවේ ප්‍රතිඵලයනේ අන්තිම ආත්ම භාවය මුදුන්පත් කරලා තියෙන්නේ. එතකොට එදාට මේ කෙනෙකුට බලන්න අප්‍රසන්න පාටක් ඇතුව උපදිනවද? වර්ණ සම්පත්තිය ඇත්තෙම නැද්ද? ආන් ওই ප්‍රශ්න වලට උත්තරයක් දෙනවා මෙතන උන්වහන්සේ පියවි නිල් මහනෙල් මලක පාටයි කියලා. හැබැයිම නිල් මහනෙල් මල අපි නිල් කියලා කිව්වට පාලියෙන් ඒක හඳුන්වන්නේ දම් පාට කියලා. එහෙනම් නිල් මහනෙල් මල අපිට මතකයි. බොහොම කලින් අපේ වැව්වල පිපුණ නිල් මහනෙල් මලක්. දැන් නම් නොඑක් වර්ණ ගන්නපු මල් තියෙනවනේ. නෑ හැබැයිම නිල් මහනෙල් මල. ආන්ගේ මල කොයි වාගේ ලස්සන සුන්දර පාටයිද? මුගලන් මහරහතන් වහන්සේගේ ශරීර වර්ණය ආන්ගේ නිල් මහනෙල් මලේ පාටයි කියලා. දම් පාටට හුරුයි. ඊටාම ප්‍රියමනාපයි. දැක්කහම නෙත අහකට ගන්න හිතෙන්නේ නැහැ ඒ තරම් ශරීර වර්ණය අපූර්වට උන්වහන්සේ වැඩ හිටියා කියලා සඳහන් කරනවා. සරියුත් මහරහතන් වහන්සේ රන්වන් පාටයි, මුගලන් මහරහතන් වහන්සේ නිල්වන් පාටින් බබලනවා කියලා කියන්නේ දන් පාටට හුරු පාටක් තමයි උන්වහන්සේගේ තිබුණේ. එතකොට රජගහනුවර වේළුවනාරාමයේ ඉඳලා බුදුරජාණන් වහන්සේ මේ කාරණාව අහගෙන ඉඳලා භාග්‍යතුන් වහන්සේ මේ කරුණ පිළිබඳව උදානයක් ප්‍රකාශ කරනවා. මොකද්ද භාග්‍යතුන් වහන්සේ ප්‍රකාශ කරන උදානය? භාග්‍යතුන් වහන්සේ සඳහන් කරනවා යමෙකුගේ සිත මහා ගල් පර්වතයක් වගේද. ඒ කියලා කියන්නේ උණු වෙන නැති හිතක් කියන එකද? නෑ, මහා ගල් පර්වතයක් වගේ හරි ශක්තිමත්. යමෙකුගේ හිත මහා ගල් පර්වතයක් වගේ ශක්තිමත්ද? අටලෝ දහමින් නොසැලේද? කවදාවත් අටලෝ දහමින් කම්පා වෙන්නේ නැද්ද? රාගය උපදින සියලුම හේතුන්හි නොඇලේද? ආන්ගේ කාරණාව සඳහන් කරනවා. සාමාන්‍ය කෙනෙක් සතුටු වෙන තැන ඒ හිත ඇලෙන්නේ නැද්ද? සාමාන්‍ය කෙනෙක් සතුටු වෙන තැන කියලා කියන්නේ අපේ හිත රාගය නිසා සතුටු වෙනවා. කාමය නිසා සතුටු වෙනවා. ඒ මෝහය තියෙන නිසා. ඒ සාමාන්‍යයි සතුටු වෙන තැන්.
උන්වහන්සේලගේ හිත කවදාවත් රාගයේ ගාව ඇලෙන්නෙම නැහැ. කාමයේ ගාව රැඳෙන්නෙම නැහැ. තණ්හාව එක්ක වෙලෙන්නෙම නැහැ. ඒ සියල්ලෙන්ම මිදිලා තියෙන්නේ. ඒ නිසා මොන තරම් සුවයක් භුක්ති විඳිනවද කියන කාරණාව සිතුවිලි මාත්‍රයකින්වත් අපිට කවදාවත් හිතාගන්නවත් පුළුවන් කමකුත් නැහැ. ආන් ඒකට තමයි කියන්නේ හැබෑම නිවන කියලා. මේ බුද්ධ ධර්මයේ උගන්වන නිවන කවදාවත් මරුණට පස්සේ ලැබෙන නිවනක් ගැනද? මේ ලෝකේ තවත් හුඟක් ආගම් තියෙනවා. නොඑක් ලබ්ධීන් තියෙනවා. ඒ හැම ආගමකම හැම දර්ශනයකම සදාකාලික සෝයක් පිළිබඳවත් කතා කරනවා. හැබැයි ඒ සෝය ලැබෙන්නේ කොයි කාලෙටද? ඒ හැම ආගමකම ඒ ලැබෙන අන්තිම ප්‍රතිඵලය හම්බ වෙන්නේ මරුණට පස්සේ. එහෙමනම් මරණයට කලින් ආන්ගේ ශ්‍රේෂ්ඨ නිවන සාක්ෂාත් කරන්න පුළුවන් තැනක් දේශනා කරපු ශාස්ත්‍රවරයෙක් මේ ලෝකේ පහළ වුණා නම් ආන්ගේ ශාස්ත්‍රඥ වහන්සේට තමයි කියන්නේ සම්මා සම්බුද්ධ කියලා. බුද්ධ ධර්මයේ උගන්වන නිවන මරුණට පස්සේ හම්බෙන එකක් නෙමෙයි, ජීවත් වෙලා ඉන්න වෙලාවේ ලැබෙන නිවනක් ගැනයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ. මේ සඳහන් කරන්නේ ආන් ඒ නිවන සාක්ෂාත් කරපු උත්තමයන් වහන්සේලා පිළිබඳවයි. සාමාන්‍ය මිනිස්සු යම් තැනක යමක් දැකලා සතුටු වෙනවද? ආන් ඒ තැන්වල සතුටු නොවන්නේද? ඒ කිව්වේ රාගය උපදින සියලුම හේතුන්හි උන්වහන්සේලා නොඇලිලා ඉන්නේ. ඒ නිසා රාගික ධර්මතාවයක් එන්නෙම නැහැ. කාමුක ධර්මතාවයක් එන්නෙම නැහැ. මෝහ සහගත තෘෂ්ණා සහගත හැඟීමක් කවදාවත්ම එන්නේ නැහැ. කෙලෙස් ඉපදීමට හේතු ආඝාත වස්තුවේහි නොකිපේද? මොකද මේ කෙලෙස් උපදින්න හේතු වන ආඝාත වස්තුව කියලා කියන්නේ? ආඝාතය කියන කාරණාව පැහැදිලි කරලා තියෙනවා ආඝාත පටිවිනේ සූත්‍රයේ. ආඝාතය කියලා කියන්නේ ද්වේෂය, කේන්තිය. යම් කෙනෙකුට මේ කේන්තියක් ඇති වෙන්නෙම නැද්ද? කේන්තිය උපදින්න යම් හේතුවක් මේ ලෝකේ තියෙනවා නම් ආන්ගේ කේන්තිය ඇතිවීමේ හේතුව සම්පූර්ණයෙන්ම සමූල ඝාතනය කරලා තියෙන්නේ. ඒ නිසා කේන්තියක් උපදින්නේ නැහැ. කේන්ති ගන්න එකේ භයානකත්වය මේ සූත්‍රයෙන් පැහැදිලි කරනවා. මොකද කේන්ති ගන්න එකේ භයානකත්වය? අර යක්ෂයාට හිතුණනේ සරියුත් මහ රහතන් වහන්සේට ටොක්ක්ක් අනින්න. දැක්ක ගමන් හිතුනේ ගහන්න. ඇයි ඒ ගහන්න හිතෙන්නේ? තරහක් තියෙන හින්දා. තරහක් තිබුණේ නැත්තම් මොනවද හිතෙන්නේ? තරහක් තිබ්බේ නැත්තම් දැක්ක ගමන් හිතෙන්නේ ගිහිල්ලා වඳින්න. ඒ උනාට මෙයාට වඳින්න හිතුණාද? එයාට වඳින්න හිතුනේ එයාට හිතුනේ ගහන්න. ආන් ඒ කාරණාව සඳහන් කරනවා. අපිටත් ජීවිතේ ඕකට හොඳට අත්දැකීම් තියෙනවා. අපි පින්නතුන් හිතලා බලන්නකෝ. සමහර පුද්ගලයෙක් මුණ ගැහුණාම ඒ පුද්ගලයා මට මේ ජීවිතේ කිසිම වචනයක් කියලාත් නැහැ. මට කිසිම පාඩුවක් කරලත් නැහැ. සමහරලාට මාත් එක්ක කතා කරන්නේ බොහෝම ලිංගතුකමින්. සමහරලාට ළඟ ගෙදරක නම් උයාගත්ත දී අරගෙන ඇවිල්ලත් අපේ ගෙදරට දීලා හුව මාරු කරගන්න තරම් ලිංගතුයි. ඒ වුණාට මේ මිනිසයා අපිට එච්චර ලිංගතුව කටයුතු කරුවත් මට මේ මිනිසයා දකින්නට ඇති වෙන්නේ මහ අප්‍රසන්න හැඟීමක්. මට කතා කරන්න හිතෙන්නේ නැහැ. මට ඉස්සරහට මූණ දෙන්න යන්න හිතෙන්නේ නැහැ. සමහරලාට එයා ඇවිල්ලා ගෙදරින් යනකම් මං ඇතුළට වෙලා ඉන්නවා. ආන් එහෙම තත්ත්වයන් අපිට ඇති වෙනවා එක එක්කෙනාට එක එක විදිහට එක එක පුද්ගලියෝ පිළිබඳව. කිසිම වරදක් අද වෙලා නැති වුණාට ඇයි මේ පුද්ගලයා පිළිබඳව අපිට අමනාප හිතක් ගොඩ නැගෙන්නේ? අද නෙමේ පෙර ඔහුත් එක්ක මගේ තියෙන අමනාපයක් අදත් ඒ විදිහට දැනෙන්න පටන් ගන්නවා. අර යක්ෂයාටත් ඒකයි උනේ. අද සරියුත් මහ රහතන් වහන්සේගෙන් ඔහුට කිසි කරදරයක් වෙලත් නැහැ. ඔහුගෙන් තාම උන්වහන්සේට කරදරයක් වුණෙත් නැහැ. නමුත් දැක්ක ගමන් වඳින්න හිතුනෙත් නැහැ. අනිත්‍යක්ෂයා කිව්වා එපා පහර දෙන්න එපා. මහ බලවත් මහ සිල්වත් මහානුභාව සහිතයි කියලා. නමුත් මෙයාට හිතුනේ පාරක් ගහන්නමයි. මෙච්චර කිව්වා එපා කියලා. එහෙනම් ඒ පෙරතිබිච්ච ආඝාතයක්. එතකොට ඒ ආඝාතය කොයිතරම් අපේ සංසාරයට භයානක විදිහට බලපායිද? දැන් බලන්නකො තව කෙනෙක් පිළිබඳව නම් කේන්තියක් ඇති වුණාට කමක් නැහැ. දැන් මෙයාට කෙලින්ම කේන්තිය ඇති වුණේ කවුරු ගැනද? රහතන් වහන්සේ ගැන. ප්‍රතිඵලය මොකද්ද? මහ පොළොව පලාගෙන අවීචීට මරගෙන ගියා.
ආන්ගේ හින්දා භාග්‍යතුන් වහන්සේ ආඝාත පටිවිණේ වාගේ සූත්‍ර දේශනා කරලා අපිට පැහැදිලි කළා කේන්ති ගන්න නැතුව ජීවත් වෙන්න පුරුදු වෙන්න. කේන්තිය නැති කරගන්න ක්‍රම ගණනාවක් මේ සූත්‍රවල දේශනා කරලා තියෙනවා. මොකද ඔක දිගින් දිගට සංසාරේ ගිහිල්ලා අපි අකමැති අපිත් එක්ක වෛරක්කාර කෙනා ඊළඟ ආත්ම භාවය රහත් වෙලා වෙන්න පුළුවන්. නමුත් ඒ කේන්තිය මතුවෙලා වරදක් කිරුවොත් අපිටමයි පාඩු. අපේට මතකයි නේද පුක්කුසාති මහරජුරු අනාගාමි වෙලා ඉන්නකොට එළදෙනක් කනලා මැරෙනවා. දාරුචීරිය මහරහතන් වහන්සේ අනාගාමි වෙලා ඉන්නකොට දාරුචීරිය රහතන් වහන්සේ අරහත්ත්වයට පත් වෙලා ඉන්න වෙලාවේ උන්වහන්සේට එළදෙනක් කනලා මැරෙනවා. සුප්පබුද්ධ කුට්ටි කුෂ්ඨ රෝගියා සෝවාන් වෙලා ඉන්න වෙලාවේ එළදෙනක් කනලා මැරෙනවා. තඹදාටික චෝර එයානම් මාර්ගඵල ලැබලා නැහැ. නමුත් සරියොත් මහරහතන් වහන්සේට දානය පූජා කළා හරි සතුටින් ඉන්න වෙලාවේ ඒත් එළදෙනක් කනලා මැරෙනවා. මොකද්ද මේකේ ප්‍රතිඵලය? කවුද මේ අනින්නේ? පෙර භවයක මේ 4 දෙනාගෙන් කරදර වෙච්ච කාන්තාවක් එදා කරදර කරන වෙලාවේ තීරණය කළා උපදින භවයක් ගානේ මන් තොපි මරා ගන්නවා කියලා. ආන්ගේ වෛරය දිගින් දිගට ඇවිල්ලා මේ ජීවිතේ කොයිතරම් භයානක වුණාද රහතන් වහන්සේ නමක් ජීවිතේ නැති කළා. ආන්ගේකින් ඇති කරගත්තේ ආනන්තරීය පාප කර්මයක්. අනාගාමීන් වහන්සේ නමක්ගේ ජීවිතේ නැති කෙරුවා. මහා බරපතල කුසලයක් රැස් කරගත්තා. සෝවාන් ආර්ය ශ්‍රාවකයෙක් ජීවිතේ නැති කෙරුවා. දැන් ඒකට ඇයට කොච්චර පාඩුද? උන්වහන්සේලා සමහර අය බඹලෝ සමහර අය සසරින් මිදිලම ගියා. නමුත් අර කාන්තාව නැත්නම් ඒ ඇනපු යක්ෂණිය එළදෙනගේ වෙස් අරගෙන ඉන්නේ යක්ෂණියක් ඉන්නේ අනින් දෙන්නේ එළදෙනගේ වෙස් අරගෙන. ඇය මේ මොහොත වෙනකොටත් අවීචී පැහැිනවා. එමනම් අන්තර්කල්පයක් මෑයි අවීචී පැහැෙනවා. ඒ නිසා මේ ආඝාතය කියන එක දිගින් දිගටම පවත්වන්න ඒ පැවැත්වීම කොයිතරම් හානි කරද කියන කාරණාව ආඝාත පටිවිණේ සූත්‍රයෙන් භාග්‍යතුන් වහන්සේ සඳහන් කළා. එහෙනම් මෙතන සඳහන් කරනවා කෙලෙස් ඉපදීමට හේතු වූ ආඝාත වස්තුෙහි යමෙක් නොකිපේද තරහ යන්න තරම් දේවල් ඕන තරම් පේනවා. පාරකට බැස්සහම කොච්චර තියෙනවද? කෙනෙකුට හවසට ප්‍රවෘත්ති බලනකොටම තරහ යන්න කොච්චර දේවල් එනවද? පුවත්පතක් කියවනකොට තරහ යන දේවල් කොච්චර දකින්නවද? නමුත් මේ එකකවත් කේන්ති ගන්නේ නැහැ. ඊළඟට සඳහන් කරනවා යමෙකුගේ සිත මනාව මෙසේ වඩන ලදද එහෙම ආඝාතයේ ඇති නොවෙනවා නම් මනාව පාලනය කරගත්ත හොඳට වඩාපු හිතකට තමයි එහෙම නතර වෙලා ඉන්න පුළුවන්කම තියෙන්නේ. ඒ නිසා සඳහන් කළා යමෙකුගේ සිත මනාව මෙසේ වඩන ලදද ඔහු ළඟට දුක් කොහින් එන්නද? දැන් මේ කාරණාව කවුද කියන්නේ? භාග්‍යතුන් වහන්සේ මේ දේශනා කරන්නේ. මුගලන් මහරහතන් වහන්සේ ඇවිල්ලා අහනවා සරියුත් මහරහතන් වහන්සේගෙන් සාරිපුත්ත දුකක් නැද්ද? වේදනාවක් නැද්ද? පිහිටලා ඉන්න පුළුවන්ද? ඒ ප්‍රශ්නෙට දැන් උත්තරේ දීලා තියෙන්නේ කවුද? භාග්‍යතුන් වහන්සේ. මෙන්න මෙහෙම මනාව පැවතුම් ඇති කරගත්ත කෙනෙකුට කොහෙන්ද දුකක්? එතකොට මේ ශාසනයේ භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරපු හැටියට ඒ ශාසන ප්‍රතිපදාවේ මනාව හැසිරුණ අය කොයිතරම් සුන්දර ජීවිතයක් ගෙවුවද? ඉතින් ඒ කරුණු පිළිබඳව හිතනකොට මේ නිවන මොන තරම් නම් අපූර්වද? කපෝත කන්දරාවේ උන්වහන්සේලා දෙදෙනාගේ සාකච්ඡාව වේළුවනාරාමයට වෙලා භාග්‍යතුන් වහන්සේ අහගෙන ඉන්නවා. භාග්‍යතුන් වහන්සේ වේළුවනාරාමයට වෙලා කරන උදාන වාක්‍යයේ කපෝත කන්දරාවින් උන්වහන්සේලාට ඇහෙනවා. ආන්ගේ තරම් සුන්දරයි මිනිස් ඇසට නොපෙනෙන දේවල්, මිනිස් කනට නැසෙන දේවල්, අතිශයුම් දේවල් ස්පර්ශ කරමින් ගෙවන ඒ ජීවිතේ හැබැයි නිවන ස්පර්ශ කරපු ජීවිතය. ධර්ම දේශනාවට තියෙන කාලේ නිමා වෙලා නිසා මේ ජුන්හ හෙවත් යක්ක ප්‍රහාර කියන සූත්‍ර දේශනාවෙන් අපේ ශාසනයේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා දෙනම වන සරියුත් මහරහතන් වහන්සේත් මුගලන් මහරහතන් වහන්සේත්
කොයි වගේ ශ්‍රේෂ්ඨද උතුම්ද කියන කාරණාව පිළිබඳව අබමල් රේණුවකට තරම් පුංචි කාරණා ටිකක් අපි සාකච්ඡා කරගත්තේ ශ්‍රාවක සංඝයා පිළිබඳව අපේ හිතේ තියෙන ශ්‍රද්ධාව වඩා වර්ධනය කරවගන්න මේ කරුණු නැවත නැවත සිහිපත් කිරීම අපිට හරි වටිනවා. ඔබ අපි සියලු දෙනාටම ඊ타ම ඉක්මන් භවයක ඊ타මත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න මේ මහා පිංකම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්칸තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පatti හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිඤාතේ සමිජ්ජතු සුවපත් වේවා නිදුක් වේවා නිරෝගී වේවා නිවන් සම්පත් වේවා. සාදු සාදු සාදු.